හරි ලියා ගන්න උදාහරණ ලෙස Windows වල ඇති පින්තූර ගොනු බලා ගැනීමට පහත ලිපිනය යොදාගත හැකිය. කියලා මෙන්න මේ ඇඩ්‍රස් එක බලන්න. ඔයාලටත් මේක try කරන්න පුළුවන්. මෙන්න මේ ඇඩ්‍රස් එක try කරලා බලන්න. C වල Windows වල web වල wallpaper වල theme 1 කියන එකට ගියා නම් හරි. theme 1. හරි මම මේක එවනවා ඔයගොල්ලන්ට. මම මේක ඔයාලට එවනවා. මේ එවන එක පුතේ copy කරලා. දැන් copy කරන විදිය මම කියලා දුන්නා. එවන එක copy කරලා ඉවර වෙලා ඕගොල්ලන්ගේ යන්න අර explorer එකට. මෙන්න මේකට. මේ explorer එකට ගිහිල්ලා ඉවර වෙලා ඊට පස්සේ හරි address bar එකට copy කරන්න ඕනස. අන්න right. address bar එකට paste කරන්න. copy නෙවෙයි paste කරන්න. control V කියලා paste කරලා enter කරන්න. එතකොට ඔයාලට මේ පින්තූර ටික එන්න ඕන. හරි. ආයෙත් මම කියනවා හරියටම කරන්න ඕන පුතේ. නැත්තම් එන්නේ නැහැ. ඔව් සර්. ආවද? ඔව් සර්. හරි. අනිත් අයත් කරන්නේ මම මේ ඔප් එක copy කරලා පුතේ මොකද්ද කරන්න ඕන? ඔයාලගේ මේ තියෙන address bar එක තියෙන්නේ. මෙතනට ගිහිල්ලා මේ තියෙන එක මකලා සම්පූර්ණයෙන් එතනට control V කියලා ඔබලා paste කරන්න. control V. control C copy කරලා නැත්නම් right click කරලා copy කරලා මෙතනට paste කරන්න. paste කරාට පස්සේ ඔයාලට කෙලින්ම මේ පින්තූර ටික බලා ගන්න පුළුවන් වෙන්න ඕන. බලන්න paste කරලා. ඔයගොල්ලෝ Windows 7 නම් පාවිච්චි කරන්නේ චුට්ටක් වෙනස් වෙයි. Windows 7 නම් පාවිච්චි කරන්නේ පොඩ්ඩක් වෙනස් වෙයි. Windows 10 නම් පාවිච්චි කරන්නේ වැඩ කරන්න ඕන. Windows 7 නම් පාවිච්චි කරන්නේ මේ theme 1 කියන එක ලියන්න නැතුව ඉන්නේ. මේ ටික විතරක් copy කරලා paste කරන්න. Windows 7 නම්. හරි. මේ ටික විතරක් copy කරලා paste කරන්න. එහෙම නැත්නම් type කරත් හරි පුතේ මෙතන. type කරන්නත් පුළුවන්. හරි. type කරනවා නම් C @ එතකොට නැත්නම් backslash එක Windows භාගයක් ලියනකොට පෙන්නනවා. web wallpaper එහෙමත් පුළුවන්. theme 1 ලියාගෙන යන්නත් පුළුවන්. එහෙම ගිහිල්ලත් යන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ දැන් ඔන්න 7 දී එහෙම මම පාත් එකක් දුන්නොත් දැන් 6 එනවනේ ඔයගොල්ලෝ 7 දී මතක තියාගන්න ඕනේ. 7 දී මම පාත් එකක් දුන්නොත් මේ මෙතනට යන්න මං කියනවා මෙහෙම. හරි දැන් ඔයාලා ඔක්කොම යන්න බලන්න අපි කියමු මම පාත් එකක් දෙනවා ඔයාලට. ඔන්න පාත් එක තමයි C Windows System 32 bubbles.scr. දැන් ඔයාලට පුළුවන් වෙන්න ඕන address bar එකේ මේක type කරලා යන්න. මොකද්ද? C Windows System 32 bubbles.scr. ඔයාලට පුළුවන් වෙන්න ඕන මම මේ විදිහට පාත් එකක් කිව්වම ඔයාලට පුළුවන් වෙන්න ඕන ඒක type කරලා අර address bar එකේ paste කරලා යන්න. බලන්න ගිහලා මොකද වෙන්නේ කියලා. chat එකේ වුණා. chat එකේ මම එවලා දෙනවා පුතේ. බලන්න paste කළා මොකද වෙන්නේ කියලා. address bar එකේ paste කරාම
ඔයාලට මේ බබල්ස් ටික යන්න ඕනේ. හරි ගියාද? සර් ඔක වින්ඩෝස් වල විතරයිද කරන්න පුළුවන්? Windows වල විතරයි පුතේ. ඔයා Mac එකක්ද පාවිච්චි කරන්නේ? ඔව් සර්. හරි Mac එකක නම් මම ඔයාලට වෙන පාත් එකක් දෙන්නම්. එතකොට ඒක කරන්න පුළුවන්. Mac එකක් නම් ඔයා පාවිච්චි කරනවා මම Mac එකේ වෙන පාත් එකක් දෙන්නම්. Mac එකේ ඔයා යන්න ඕන ඒ වගේ පාත් එකක් ටයිප් කරනවා නම් go කියලා එකක් තියෙනවා. go වල තියෙනවා go to folder කියලා. ඒකේ අර සාමාන්‍ය එකේ යන්න බෑ. go menu එකේ finder එකේ තියෙනවා go menu එක. go menu එකේ තියෙනවා go to folder කියලා. හරි. ඒ go to folder එකේ තමයි ටයිප් කරන්න ඕන. අනිත් එක ඒක ටයිප් කරන්න ඕනේ තනිත් පැත්තට. හරි. උදාහරණයක් විදිහට ඔයාලට යන්න ඕන නම් හරි. application folder එකට ඔයා go to folder ගිහිල්ලා ඔයා ටයිප් කරන්න ඕන මෙහෙම. /application/ එහෙම කියලා ඔයාට යන්න පුළුවන්. ඒතකොට ඒක application folder එක ඇතුළට යන්නේ මේ වගේ. software තියෙන folder එක ඇතුළට. go to folder කියලා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මේවට මේ Mac OS එක පාවිච්චි කරනවා නම් විතරයි අනිත් අය ඒක ගැන කලබල වෙන්න එපා. go to folder කියලා applications කියලා type කරාම application folder එකට යන්න පුළුවන්. computer එකෙත් අර විදිහම තමයි. මන්තුජ computer එකේ කියලා වෙනසක් නැහැ. computer එකේ කරන්නේ Windows නේද වගේ තියෙන්නේ පුතේ. මන්තුජ වෙන මොකක් හරි තියෙන්නේ Windows නේද තියෙන්නේ. Windows තියෙනවා නම් Windows key එකයි E එකයි ගහලා Windows key එකයි E එකයි ගහන්න. එතකොට එනවා Explorer එක. ඒ Explorer එකේ මේ තියෙන්නේ මෙන්න මේ address bar එක. මෙතන තමයි මේ අඳුර ගන්න ඕන. මෙන්න මේ address bar එක. ඒකේ මම මේ කියන එක paste කරන්න පුතේ. මන්තුජ. ඔයා ඒක type කරන්න නැත්නම් paste කරේ නැත්නම් type කරත් හරි C වල Windows වල ඒකේ system 32 වල bubbles බබල්ස් වෙනවා. bubbles.scr හරි නේද? ඒ වගේ අපිට පාත් එකක් මෙතන දෙන්න පුළුවන්. හරි දැන් ඔන්න අපි කම්පියුටර් එක ගැන මේ වෙද්දි අපි සෑහෙන දේවල් දන්නවා. හරි අපි දන්නවා Explorer window එක අපි දන්නවා තියෙන ඒවා copy paste කරන විදි දන්නවා. ඊළඟට උඩින් තියෙන ribbons ටික දන්නවා. scroll bars දන්නවා. Explorer එකේ ඉස්සරහට යන විදිය දන්නවා. file path එකකට යන විදිය දන්නවා. හරි search කරන විදියත් අපි කතා කරා මම හිතන්නේ ඔයාලට මතකද දන්නේ මෙතන search කරන්න පුළුවන් pictures එහෙම search කරනවා නම් කොහොමද search කරන්නේ මම එදා කියලා දුන්නා මතක නැත්තම් Explorer window එකේ අපිට පුළුවන් C එකට ගිහිල්ලා මේ පැත්තෙන් C එකට යන්න C එකට ගියා. C එකට ගිහිල්ලා ඒ C එකේ මොකද්ද type කරන්න ඕන මෙතන *jpg තරුවකුයි dot එකකුයි මොන chat එකේ වන්නම් තරුවකුයි dot එකකුයි jpg කියලා. එහෙම type කරලා අපිට පුළුවන් pictures බලා ගන්න. තියෙන pictures හොයා ගන්න. හරි පොතේ තියෙනවට වැඩිය දැන් අපි ටිකක් ඉගෙනගෙන තියෙනවා. ඉතින් අපිට ලබන සතියේ පුළුවන් දරුවනේ මීට අමතරව පොතේ තියෙන ඉතුරු ටිකත් කතා කරන්න. හරි. එහෙමනම් අපි ඒ ටික ඒ සතියේ ලබන සතියේ කතා කරමු. මම හිතන්නේ ඔයගොල්ලන්ට notes හම්බ වෙලා ඇති දැන් නම් හම්බ වෙලා නැත්නම් චුට්ටක් අපිට ආපහු දැනුම් දෙන්න. තව සතියක් විතර කෝකටත් බලන්න දවස් කීපයක්. මේ වෙද්දි හම්බ වෙන්න ඕන අපි post කරලා තියෙන ඔක්කොටම notes, CDs, DVDs. ඉතින් ඒ ඔයගොල්ලන්ට හම්බ වෙලා නැත්නම් මේ වෙද්දි චුට්ටක් අපේ ලැබ් එකේ කට්ටියට එක දැනුම් දෙන්න නැත්නම් මට උනත් කමන්නේ මමත් බලන්නම් ඇයි කියලා. දැන් හැබැයි අපි දවස් කීපයක් වෙනවා ඒවල එහෙනම් හම්බෙලා තියෙන්න ඕන. හරි අදත් මට කීප දෙනෙක් කෝල් කරලා කිව්වා හම්බුණා කියලා. සර් අපිට තාම හම්බුනේ. තාම හම්බුනේ නැද්ද? ලොක්ඩවුන් නෑ නේද? ඔය පැත්ත. කියන්නේ බෑ තැපල් එක එක්කෙනා නිරෝධායනට එහෙම ගෙනිහිල්ලක් දන්නේ නැහැ. එහෙම පොඩ්ඩක් බලන්න. සාමාන්‍යයෙන් එන්න නම් ඕනේ. බලමු. හරි අපි තව චුට්ටක් බලමු. සතියක් විතර බලමු. ලබන සතිය අනිවාර්යයෙන්ම එන්න ඕන. අපි රෙජිස්ටර් කෝස් දැම්මේ. ඒ හින්දා එන්න ඕන.
මට ආවෙත් නෑ. රයිට්. අපි බලමු පුතේ. තව දවස් කීපයක් බලමුකෝ ලබන සති සඳ වෙද්දී අනිවාර්යෙන් එන්න ඕනේ. මටත් ආවේ නෑ. කීප දෙනෙක් ඉන්නවා මට ආවෙත් තාම. ආපු කවුරු හරි ඉන්නවද? මට ආවා. ඔයාට ආවා. හරි. හරි පුතේ. එහෙනම් අපි ඊටු ටික ලබන සතියේ කතා කරමු. හරි. Okay. Thank you, sir. Okay. සුබරායි. Okay, so Good night, good night. Yes, sir. Good night. Right.